Introducing Litro Home Delivery app. Simply download our Litro Home Delivery app from Google Play Store or Apple App Store and select your product with the nearest dealer location. Litro Home Delivery. Just made easy. සාදරයෙන් පිළිගන්නවා කුක් විත් මොහන් YouTube channel එකට. අදත් ඔයගොල්ලන්ට මම fish bread එකකුයි ඒ වගේම ice tea එකකුයි හදන හැටි කියලා දෙන්නම්. ඒ සඳහාද මට අවශ්‍ය වෙනවා මාළු, vegetable oil, පාන් පිටි, පාන් එකක් මම මේ දිකට තියෙන පාන් එකක් තමයි ගෙනාවේ. බිත්තර, ලුණු, ගම්බිරිස්, බටර් සහ මස්ටර්ඩ් ක්‍රීම්, අබ ක්‍රීම් එක එකතු කරපු මිශ්‍රණය ගෙනාලා තිනවා. දෙහි ඒකහට ලුණු වතුර, සීනි සහ අයිස්. මේ ටික මට අවශ්‍ය වෙනවා මගේ අයිස් ටී එක සාදා ගැනීම සඳහා. මගේ දකුණු පැත්තේ තියෙන මේ ටික අවශ්‍ය වෙනවා මගේ ෆිෂ් බ්‍රෙඩ් එක සාදා ගැනීම සඳහා. දෙහි මේ දෙකටම අවශ්‍ය වෙනවා. අපි මුලින්ම මාළු කෑල්ල සීසන් කරගෙන ඉමු. ලුණු, ගම්බිරිස් සහ දෙහි දැන් අපි මේ සීසන් කරපු මාළු එක කොම් පිටි ටික එක දවටලා, විතර එක දවටලා තමයි අපි මේක බෙද ගන්න ඕනේ. දැන් අපි මේක තෙලේ බෙද ගන්න ඕනේ. ගොඩක් තෙල් එක කර කර ගන්න එපා. මේක තෙල් එක මද රස්යෙන් තමයි බෙද ගන්න ඕනේ. ඒ වගේම තෙල් ගොඩක්ම දාන්න අවශ්‍යතාවයකුත් නැහැ. ගැඹුරු තෙල්ම විය යුතු නැහැ. දැන් අපි මතක තියාගන්න දෙයක් තියෙනවා. මේ මාළු එක මම ගොඩක් මහතට අරගෙන නැහැ. ටිකක් සාමාන්‍ය සීනි ස්ලයිස් එකක් අරන් තින්නේ. ඒ වගේම තෙල් එකත් ගොඩක් කර කර ගන්න එපා. මොකද මාළු එක බැදෙන්න ඕනේ. අපි බිත්තර එකේ කොම්ප්ලාවර් පිටියල්ල බිත්තර එකේ දාලා තමයි මාළු එක වදින්නේ. එතකොට ඒ හින්දා ඒක කර වෙන්න පුළුවන්. ඒ හින්දා තෙල් එකත් මද රස්නෙන් ඒ වගේම මාළු කෑල්ලත් ගොඩක් මහත් කරගන්න එපා. දැන් අපේ මාළු කෑල්ල ටික බැදලා තින්නේ. මම ඒක බා ගන්නවා. දැන් අපේ මාළු බැදගෙන ඉවරයි. දැන් අපිට තියෙන මේක අපේ ෆිෂ් බ්‍රෙඩ් එකට මම පොඩි සලාඩ් එකක් හදානවා. Taman කැමති එළවලුවක් ඒකට පාවිච්චි කරන්න පුළුවන්. මම නම් මෙතන ගෙනලා තියෙන ඔය ලුණු ටිකක්, සලාද කොලයක්, ඒ වගේ Taman කැමති එළවලුවක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මම පොඩි සලාඩ් එකක් හදා ගන්නම්. මේක ඇතුළට මේ බ්‍රෙඩ් එක ඇතුළට එකතු කරගන්න. දැන් මගේ මේ vegetable salad එකට මම දෙහි ටිකක් එකතු කරගන්නවා. දෙහි උස, ඒ වගේම ලුණු, ගම්බිරිස් කුඩු සහ සීනි ටිකකුත් මම එකතු කරගන්නවා. සීනි ස්වල්පයක්. අපි සලාදෙත් අපි හදාගත්තා. දැන් අපි සලාඩ් එකත් හදාගත්තා. මාළු ටිකත් බැදගෙන ඉවරයි. දැන් අපිට තියෙන මම මේ ෆිෂ් බ්‍රෙඩ් එක හදන හැටි දැන් ඔයගොල්ලෝට බල ගන්න පුළුවන්. මේ ආකාරයෙන් මං කව කැමති බ්‍රෙඩ් එකක් මේකට ගන්න පුළුවන්. ඊට පස්සේ මේක දෙකට මැදින් පලා ගන්න. අපි දැන් මේ බටර් ටිකත් මේකට ගා ගන්න ඕන මෙහෙම.
දැන් අපි අපේ ෆිෂ් බ්‍රෙඩ් එක හදාගත්තා. දැන් තියෙන අයිස් ටී එක හදන්න ඉතාම ලේසි. ඒකට මට මුලින්ම දෙහි පෙති ටිකක් අවශ්‍යයි. අංකම උණු වතුර ගෙනලා තිනවා. ඒක ඉස්සලම දිය කරගන්න ඕනේ සීනි ටික උණු වතුරේ දාලා සුගර් සිරප් එකක් හදාගන්න. ඒක සීනි ටික වැඩියෙන් දාගන්න. හරි දැන් අපි අයිස් ටී එක හදාගමු. මේ අයිස් කැර ටිකක් මේකට දාගන්න ඕනේ. දෙහි පෙති. දැන් අපි සුගර් සිරප් එක එකතු කරගන්නවා. අපි දැන් ෆිෂ් බ්‍රෙඩ් එකයි අයිස් ටී එකයි හදලා ඉවරයි. ඔයගොල්ලෝ try කරන්න. ඔයගොල්ලෝ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම මතක ඇතුව channel එක subscribe කරන්න.